විරත්න මහතා කමිටු වාර්තා උත්තර දක්වමින් ගම්මන්ත්‍රී මහත්මයා කියා සිටින්නේ රවිසෙන විරත්න මහතාට අවසාන වශයෙන් ලැබුණු බුද්ධ්‍යංශ තොරතුර සම්බන්ධයෙන් ඔහු නොසලකිලිමත්ව කටයුතු කරා කියන කාරණය. එතකොට මේ බුද්ධ්‍යංශ තොරතුර අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට යොමු කරලා තියෙන්නේ 2019 අප්‍රේල් මාසේ 9 වෙනිදා. රවිසෙන විරත්න මහතා විදේශගත වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔහු ලංකාවට පැමිණලා තියෙන්නේ අප්‍රේල් මාසේ 13 වෙනිදා. එතකොට මේ ලිපිය එවලා තියෙන රවිසෙන විරත්න මහත්මයාගේ නමින් top secret කියලා. එතකොට top secret කියලා සඳහන් කරයින් පස්සේ ශ්‍රී ලංකා පොලිස් දෙපාර්තමේන්තුව කිසිම හේතුවක් මත ඒ පුද්ගලයා නොමැතිව ඒ ලිපිය විවෘත කරන්න නැති. එතකොට 16 වෙනිදා මේ ලියුම හම්බුනායින් පස්සේ රවිසෙන විරත්න මහත්මයා පොලිස් නිලධාරිනියක් කරහා ඒ ලිපිය යොමු කරලා තියෙනවා අදාළ අංශවලට. රවිසෙන විරත්නට කිසිම ආකාරයකින් වගකීමක් එන්න විදියක් නැහැ. කිසියම් ආකාරයක නීති විරෝධී නොකර හැරීමක් කරා කියලා. එතකොට ශානියා බේසේකර ඉන්නේ රවිසෙන විරත්න පල්ලෙහායි. ශානියා බේසේකර ඉන්නේ සීනියර් DIG රවිසෙන විරත්න, DIG නාගහමුල්ල, ඊට පස්සේ SSP ශානියා බේසේකර. එතකොට ශානියා බේසේකරට කමාන්ඩ් එක එන්නේ, නියෝගය එන්නේ උඩින්. එතකොට උඩින් නියෝගයක් එන්න විදියක් නැහැ. උඩින් නියෝගයක් දෙන්න කියලා කිසිම ආකාරයකට මේක සදාහන් කරලා නැහැ. උදයගම්මන්පිල මහත්මයා මේ පරීක්ෂණ වල සම්බන්ධ කෙනෙක් නෙමෙයි. මේ පාස්කු ප්‍රහාරයේ දේශපාලන වාසිය ලැබපු කඳුරේ කෙනෙක්. ජනාධිපතිවරයා විසින්, ඒ කියන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා විසින් පත් කරපු කමිටු වල නිර්දේශනන්, ඒවා සමගති සාක්ෂිනම්, ඒවා පිළිගන්නවද ප්‍රතික්ෂේප කරනවද කියන එක අධිකරණ මේ කටයුත්තක් මිසක් ඒක මාධ්‍ය වල වගකීමක් හරි, ඒක ජනාධිපති වගකීමක් හරි, ඒක අපේ වගකීමක් නෙමෙයි. එදා කරපු ඒ නාට්‍යම දෙගුවක් එලිදක්වන්නට උත්සාහ කිරීම තුළ ඔබ පෙන්වන්නේ ඔබගේ දේශපාලන බංකොලොත්භාවය මිසක් ඔබේ දේශපාලන මොහුකුරා යාමක් නොවේ. ඔබ එදා හිටියේ සාමාන්‍ය පුද්ගලෙක් නම් අද අපිට ඔබව පෙන්නේ මන්දබුද්ධික මට්ටමට පත්වෙච්ච තනත්තෙක් හැටියට. මෙච්චර දවස් ඔය හංගන් හිටපු වාර්තාව අරන් යන්න එපා අධිකරණේ. ගිහිල්ලා කියන්න එපා මෙන්න වාර්තාවේ තියෙන තොරතුරු කියලා. ඒ නිසා පට්ටපල් බොරු කියමින් යනවා දැන්. හංගන් හිටපු වාර්තාව හංගන් හිටියනම් ඒකත් ප්‍රශ්නයක්. කවුද ගම්මන්පිලට වාර්තාව දුන්නේ? අපි දැක්ක වාර්තාව එළියට දානකොට සංවේදී තොරතුරු තියෙනවා කියලා කරුණු හෙළිදරව් කරේ නැහැ. ගම්මන්පිලට ඕක විතරක් නෙමෙයි තවත් තියෙනවා නඩු. වන්දිගේ මිනිස්සුන්ට සාධාරණීස්ත කරන්න හදනකොට ඒ කඳුළු මතින් ගම්මන්පිල මනාප එකතු කරන්න හදනවා. වාර්තා දෙකක් තිබ්බා. මේ වාර්තා දෙක රනිල් වික්‍රමසිංහ මහත්මයාත් මාස 3ක් ලාච්චු අස්සේ ගහගෙන හිටියා. හංගන්න දෙයක් නැහැ. පාස්කු ප්‍රහාරයේ හින්දා විශාල ජීවිත ප්‍රමාණයක් නැති වුණා. දරුවට අම්මා නැහැ, අම්මට දරුවා නැහැ. ආබාධිත වෙලා. ඉතින් ආයේ කෙකර ගන්න දෙයක් නැහැ. ඒක නිසා ක්‍රියාමාර්ග ගැනීම තියෙනවා. බෝම්බ ප්‍රහාරය නොසලකා හැරපු. ඒ වගේම තමයි ත්‍රස්තවාදීන් අපරාධකරුවන් වගකී යුත්තන්ට නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. පරීක්ෂණය අඩපණ කරන්න. මේ පරීක්ෂණය වෙන වෙන පාරවල යවන්න තව කටයුතු කරන කෙනෙක් තමයි සරත් වීරසේකර. ගම්මන්පිලක් ඒ වල්ලෙම කෙනෙක්. එයාලත් ඔන්න ඇත්ත ජූතියෝ හෙලිදරව් කරන්න. එයාලත් ඔන්න ගම දින්නේ මේ ප්‍රශ්නේ වවවවා ඉන්න. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.